PUBG Mobile වෙනුවට එන FAUG game එක. ඔයා සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං නිවුස් අප්ඩේට් එකක් අරගෙන එන්න. ඉන්දියාවේ PUBG Mobile බෑන් වෙලා මේ වෙනකොට මාස කීපයක් ගත වෙනවා. ඒ වගේම තමයි PUBG Mobile එක නැවතත් ඉන්දියාවට හරියන විදිහට මොඩිෆයි කරලා අරගෙන එන්න මේ වෙනකොට කතා බහක් ඇති වෙලා තිබ්බා. නමුත් ඒක මේ වෙනකන් සාර්ථක ප්‍රතිඵලයක් ඉන්දියානු රජය පැත්තෙන් ලැබිලා නැහැ කියලා තමයි ආරංචි වෙන්නේ. කොහොම වෙතත් මේ දේවල් එක්ක ඉන්දියාවේ මේ PUBG Mobile game එක බෑන් වෙනවත් එක්කම තවත් Chinese apps සිය ගණනක් එක්කම ඒ කාලෙම රිලීස් කරපු අලුත් concept එකක් එහෙම නැත්නම් අලුත් mobile game එකක් තමයි FAUG කියලා කියන්නේ. Fearless and United Guards කියන දිග නම කැටි කරලා PUBG වගේම FAUG විදිහට මේක රිලීස් කරන්න තමයි ඉන්දියාවේ ඩෙවලොපර් කෙනෙක් වෙන එන්කෝ සමාගම මෙතනදී තමන්ගේ අයිඩියා එක ප්ලෑන් එක දුන්නේ. ඉතින් මේක රිලීස් වෙන්න තිබ්බ දවස පහුවෙලා නොවැම්බර් 30 වෙනිදා වෙද්දී මේ ගේම් එක ප්‍රී රෙජිස්ටර් කරන්න පුළුවන් විදිහට Google Play Store එකට අවිලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැන් Android Play Store එකට ගියොත් ඔයාලට පුළුවන් Fearless and United Guards කියන විදිහට මේක සර්ච් කරන්න. මේ වෙනකොටත් fake apps ගොඩාක් මේකට අවිලා තියෙනවා. කොහොම වෙතත් එන්කෝ කියන ඩෙවලොපර් යටතේ රිලීස් වෙලා තියෙන මේ ගේම් එක ඔයගොල්ලෝ ක්ලික් කරොත් මෙතනදී ඔයාලට ප්‍රී රෙජිස්ටර් වෙන්න පුළුවන්. ගේම් එක රිලීස් කරපු ගමන් ඔයාගේ ඩිවයිස් එකේ මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ගේම් එකේ කතන්දරය වෙන්නේ මේ වෙනකොට රිලීස් වෙලා තියෙන නිවුස් එක ඉන්දියාවේ බෝඩර් පැට්‍රෝල් එක එහෙම නැත්නම් දේශ සීමාවල ඉන්න ඉන්දියානු හමුදාව පාදක කරගෙන එයාලගේ සිද්ධ වෙච්ච සත්‍ය සිදුවීම් එහෙම නැත්නම් ඒ සිදුවීම් අලලා තමයි මේ ගේම් එක යනවා කියලා කියන්නේ. කොහොමද අර PUBG Mobile ගේම් එකේ තිබ්බ Battle Royale mode එකක් මේකේ තියෙනවා කියලා තාමත් මේ ඩෙවලොපර්ස්ලා කියලා නැහැ. ඒ වගේම තමයි මෙතනදී අපි කවුරුත් දන්නවා PUBG Mobile game එක රිලීස් වුණාට පස්සේ සෑහෙන අප්ඩේට්ස් ගොඩක් ආවා. අද අපි මේ ප්ලේ කරන තත්ත්වෙට මේක එන්න. ඉතින් ඒත් එක්ක සංසන්දනය කරාම ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි FAUG game එකටත් විශේෂයෙන්ම මෙන්න මේ වගේම අප්ඩේට්ස් එක්ක ඉදිරියට තමත් හොඳ game එකක් බවට පරිවර්තනය වෙන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මේ game එකේ කතාව මීට මාස 3-4කට කලින් ඉඳලම නිවුස් වල තිබ්බා. නමුත් මේක අරගෙන එන්න තරම් සුවිශේෂී දෙයක් උනේ නැහැ. නමුත් ඒ සුවිශේෂී දෙය මේ වෙනකොට සිද්ධ වෙලා තියෙනවා. ඒ තමයි ඉන්දියාව කියලා කියන්නේ ලෝකයේ විශාල ජනගහනයන් ඉන්න රටවල් අතින් ඉදිරියෙන්ම ඉන්න රටක්. ඉන්දියාවේ මාකට් පර්ස්පෙක්ටිව් එකකින් බැලුවොත් මාකට් ෂෙයා එක අතින් විශේෂයෙන්ම මොබයිල් යූසර්ස්ලා විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒ නිසාම තමයි PUBG Mobile game එක පවා නැවත වතාවක් ඉන්දියාවට හරියන විදිහට මේක සකස් කරලා අරගෙන එන්න. ඒ වගේම මෙතනදී අපිට දැනගන්න ලැබුණා ඉන්දියාවේ e-sports වලට ඇමරිකානු ඩොලර් මිලියන ගණනක ඉන්වෙස්ට්මන්ට් එකක් පවා මේගොල්ලෝ මේ PUBG Mobile එක නැවත හඳුන්වා දීම එක්කම සමගාමීව කරන්න මේගොල්ලෝ කටයුතු කරනවා කියලා. ඉතින් එතකොට ඕගොල්ලන්ට හිතා ගන්න පුළුවන් මේ PUBG Mobile වල තියෙන මයික්‍රෝ ට්‍රාන්සැක්ෂන්ස් වගේ දේවල් වලින් ඉන්දියාවේ ඉන්න අති විශාල ජනගහනයත් එක්ක කොච්චර විතර ආදායමක් ඒ සමාගමට ලැබෙනවද කියලා. ඉතින් කොහොමද මෙන්න මේ වගේ සෙනාරියෝ එකක් තුළ නොවැම්බර් 30 වෙනිදා 2020 මේ FAUG Mobile game එක ප්‍රී රෙජිස්ටර් වෙන්න මං කලින් කිව්වා වගේ ඕපන් වුණා පබ්ලික් එකට. පැය 24ක් යන කලින් ඉන්දියාවේ Google Play Store එකේ වැඩිම ප්‍රී රෙජිස්ට්‍රේෂන් ගාණක් ගත්ත මිලියනයකට වඩා වැඩි ප්‍රී රෙජිස්ට්‍රේෂන්ස් ප්‍රමාණයක් ලබා ගන්න මේ FAUG Mobile game එකට පුළුවන් වුණා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ හිතන්න මේ රෙජිස්ටර් වෙච්ච මිලියනෙන් අපි හිතමු භාගයක් මාසෙකට රුපියල ගානේ මේකේ ඔන්ලයින් මයික්‍රෝ ට්‍රාන්සැක්ෂන් කරන්න වියදම් කරොත් ඒගොල්ලන්ට එන්නේ මොන වගේ පේමන්ට් එකක්ද කියලා. ඉතින් මේ වගේ අති විශාලයි ලංකාවත් එක්ක සංසන්දනය කරාම අති විශාල මාකට් ප්ලේස් එකක් ඉන්දියාව තුළ තියෙනවා. ඉතින් කොහොමද මේ වෙනකොටත් ගේම් එකේ ට්‍රේල් එකක් නිකුත් වෙලා තියෙනවා. ඉන් ගේම් ෆුටේජ් ටිකක් තියෙනවා. ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි ගේම් එකේ ග්‍රැෆික්ස් මදි කියලා. ඉතින් මේකට ඩෙවලොපර්ස්ලා තමගේ YouTube channel එකේ දාලා තිබ්බා. ගොඩක් වෙලාවට ඒගොල්ලෝ ටාගට් කරන්නේ හැම ෆෝන් එකකම low end එකේ ඉඳලා හැම ෆෝන් එකකටම මේක වැඩ කරන්න. ඉතින් ඉදිරියේ අප්ඩේට්ස් එක්ක මේ ගේම් එක තවදුරටත් විෂුවල් අතින් වැඩි දියුණු කරලා හැම දෙයක්ම කරන්න යනවා කියලා. කොහොමද මේකේ ඩෙවලොපර් කට්ස් ටිකකුත් YouTube එකේ තියෙනවා. එතනදී ඒගොල්ලෝගේ විශේෂයෙන්ම graphic models ඒ වගේම animations හැම දෙයක්ම ඉතාමත් smooth විදිහට online purchase කිරීම හරහා මේගොල්ලෝ සිද්ධ කරගෙන යන විදිහක් තමයි තියෙන්නේ. ඉතින් ඩෙවලොපර් කෙනෙක් කිව්වම ඒ පැත්තෙන් ඉතාමත් ලේසියි. මුලින් ඉඳලම දෙයක් animate කරනවට වඩා මේ වෙනකොට අපිට ඇවිල්ලා තියෙනවා ගොඩක් online purchase කරගන්න පුළුවන් animation sequence මේ වගේ දේවල්. කොහොම වෙතත් game එක මේ විදිහට දැන් develop වෙලා මම හිතන්නේ ඉතාමත් ඉක්මනින් release වෙයි. අපිටත් play කරන්න පුළුවන්. ඔයගොල්ලන්ටත් pre register වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට මේ project එකට mentor කෙනෙක් විදිහට සුපිරි ඉන්දියානු
නළු අක්ෂය කුමාර් එකතු වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ ගේම් එක උපයන ආදායමෙන් 20%ක් ඉන්දියාවේ රණවිරුවන්ගේ අරමුදලකට දෙන්නත් මේ ගේම් එකේදී මේ අක්ෂය කුමාර් තමන්ගේ කැම්පේන් එකේදී කියලා තියෙනවා. ඉතින් කොහොම වෙතත් මේ හරහා ඉන්දියානුවන්ට තමන්ගේම රටේ ගේම් එකක් ප්ලේ කරන ගමන් මේ හරහා තමන් වැය කරන මුදල තමන්ගේම රටේ 120ක් කියලා කියන්නේ තමත් ලොකු ගාණක් තමන්ගේම රටේ හමුදාවටත් ඒ හරහා යම්කිසි විදිහකට වක්‍රාකාරව සපෝට් කරන්න. ඉතින් මේ තුල මම හිතන්නේ ඉන්දියානු රජයනොත් මේකට ග්‍රීන් ලයිට් එකක් ලැබිලා තියෙනවා ඉදිරියට යන මේ වගේ සෙටප් එකක් තුල. ඉතින් ඉන්දියානු මාකට් එකත් එක්ක කවුරුත් ප්ලේ කරලා නැති ගේම් එකක් මිලියනයක් රෙජිස්ටර් වෙලා කියලා කියන්නේ පැය 24ක් ඇතුළත ගේම් එක රිලීස් වුණාට පස්සේ එයාලගේ මාකට් ෂෙයා එක ඒ වගේම එතනින් එහාට ඒගොල්ලෝ බිල්ඩ් කරන දේවල් ගැන අපිට බලන්න පුළුවන්. ඉතින් ලංකාවේ මෙන්න මේ වගේම මාකට් ෂෙයා එකක් නැති එක මේ වගේ උනන්දුවක් එහෙම නැත්නම් මේ වගේ දෙයක් අචීව් කරන්න සෑහෙන අමාරු වෙන එක මම හිතන්නේ සමහර විට ලංකාවේ මොබයිල් ගේම්ස් වලට විශේෂයෙන්ම එන්න තවමත් ලංකාවේම ඩෙවලොපර්ස්ලාගේ අඩුවක් තියෙනවා. ඉතින් ගොඩක් ගේම් ස්ටුඩියෝස් ඉන්නවා ලංකාවේ. මම හිතන්නේ මේ හරහා අපිටත් යම්කිසි විදිහකට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි විශේෂයෙන්ම මොබයිල් ගේම් ඉන්ඩස්ට්‍රි එකට. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.